ආයුබෝවන්, ඔයාගේ ෆ්‍රීසෙට් TV එකේ චැනල් ටික වැඩ කරන්නේ නැත්තම් මෙන්න මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා නම් හදාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එක අරන් එන්නේ. ඔයා මගේ චැනල් එකට තාම අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක ප්‍රෙස් කරලා එකතු වෙන්න. අපි යමු අද වීඩියෝ එකට. මේ වගේ මැසේජ් එකක් ඔයාගේ ෆ්‍රීසෙට් TV එකේ ඇවිල්ලා තියෙනවා නම් ඉතාම ඉක්මනින් හදාගන්න පුළුවන් කොහොමද කියලා තමයි දැන් කියන්න යන්නේ. ඉතින් ඔයාගේ රිමෝට් එක අරගෙන ඔයාගේ රිමෝට් එකේ බලන්න මෙනු බටන් එකක් තියෙනවා. බටන් එක ප්‍රෙස් කරගත්තාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මෙතන පහළට යනකොට ඔයාලට පේනවා ඇති ඉන්ස්ටොලේෂන් කියලා තියෙනවා. ඉතින් මෙතන එකපාරක් ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ මැනුවල් ඉන්ස්ටොලේෂන් කියලා තියෙනවා. එතන එකපාරක් ප්‍රෙස් කරගත්තායින් පස්සේ ඔයා මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතනදී ඔයාගේ ප්‍රීසෙට් ට්‍රාන්ස්පොන්ඩර් එක පහළින් ඔයාලට පේනවා ඇති. ඉතින් පහළට ගිහිල්ලා මේ වගේ ඊතල එක ප්‍රෙස් කරන්න. එතකොට ඔයාලගේ සිග්නල් එක පේනවා. ඊට පස්සේ එතනින් පල්ලෙහා දෙන ස්ටාර්ට් සර්ච් කියලා. අන්න එතෙන්ට ගිහිල්ලා ඔයා ස්ටාර්ට් සර්ච් ලබා දෙන්න. ඉතින් ස්ටාර්ට් සර්ච් ලබා දුන්නාන් පස්සේ ඔයාගේ චැනල් ලිස්ට් එක ආයෙත් නෙට්වර්ක් එකේ සර්ච් වෙනවා. ඒ වගේම ඉන්ස්ටෝලින් වෙනවා ඔයාගේ චැනල් ටික ආයෙත්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ චැනල් ටික වෙනදා තිබ්බා වගේම කිසිම ප්‍රශ්නයක් නැතුව බලන්න.